ඉතින් මේ මං අද මෙතන ඉන්න කියලා බැලුවේ එළවයිද දන්නේ. මෙතන මේ කට්ටිය ඔය කෑම කන තැන ෆුඩ් සෝන් කියලා තියෙන්නේ. ෆුඩ් සෝන් කියලා තිබ්බට මේ කවුරුත් නැහැ පේන්න. ඉතින් මේ මෙතන කෑම තියෙනවද දන්නේ. හරි මේක මේ 12 වෙනි සියවසේ කුමහර් සෙයින් රාජ්‍ය රජකමෙන් වෙන් වූ කුමාර කර්තාය සිංහ මේක මේ සමහරට ඇති කියලා මේ රජාගේ කට්ටිය. ඉතින් මං ඇහුවා. ඉතින් මේ රජාගේ පවුලේ කට්ටියලු ඉන්නේ මේ කට්ටිය කිව්වා. මෙන්න මොනවද? ඇපල් වතු. තේරෙනවද? එක දිගටම දැන් තියෙන ඇපල් වතු. ඇපල්. හැබැයි ඉතින් එක කොලයක්වත් නැහැ ගහකවත් අතර මේ. එන ෆ්‍රෙෂ් ෆෘට් එකතු කරන තැන තියෙනවා. ඇපල් එකතු කරන තැන. මම දැක්ක ඉස්සලා ඇපල් ගබඩාවකුත් තිබ්බා. ගොඩ දුරට මේවත් ඒවා තමයි. ඔය තියෙන උඩ මේ පෙට්ටි ගොඩ ගහලා. මොකද එක දිගට ඇපල් වතු තියෙන මේ පැත්තෙන් අර මේ නුවරලේ දේවල් තියෙනවා වගේ. ඇපල් මේ ආයෙත් මොකුත් නැහැ. පාරවලුත් හැබැයි හොඳයි මේ හරියට නේ. දෙයිනේ කියලා. ජුබ්බාල් ඝන තත්ත්වයේ කැලයක්. ඝන කියලා කියන මේ ඝන ද්‍රව වායු සම්බන්ධ ඝන නෙමෙයි තද කැලයක් වගේ එකක්. මොකද බලන්න මෙතෙන් දෙනකම් ඇපල් අත තියෙන එතනින් එහාට කැලෑව. මෙතනින් උඩ තනිකරම කැලෑව තියෙන්නේ. තේරෙනවද? අප්පා තේරෙනවද? කෑම කඩයක් තියෙනවා. අනිවාර්යෙන් චවාල් ඇති. චවාල් ඊට පස්සේ මෙන්න මේ සයිඩ් එක මම පෙන්නන ඔය පැත්තෙන් දැන් වලාකුලක් පේන ලොකු වලාකුලක්. ඔය ලොකු වලාකුල තියෙන පැත්තේ හිම තියෙන කඳුත් තියෙනවා. හැබැයි මීදුම් බාලා නැහැ. අර කන්තේ මුදුනේ මේ හිම පොඩ්ඩක් තියෙනවා. වැක්කිරිලා. හැබැයි මොනවද තිබ්බත් මීදුම් බාලා. ඊට පස්සේ මෙන්න ඈතින් කෝවිලක් තියෙනවා. ඒ කෝවිලත් අර මේ මම පෙන්නන්නම් ඔයාලට පෙනෙයි. මෙහි ස්ටයිල් එකට තියෙන්නේ පාට ඒ කියන්නේ ඒක මාලිගා ස්ටයිල් එකට තමයි කෝවිල් තියෙන්නේ. අර ඈතින් පෙන කඳ බලන්න. මුදුනේ හිම තිබ්බට මීදුම් බාලා නැහැ. තියෙන්නේ කෝවිල වෙනවද නැහැ. ලස්සන ගහකොත් එකේ කෝවිල තියෙන්නේ. මොහොතට උඩ තියෙන්නේ කොඩි දාලා පේනවද? නියන් හරියට මේ ඔය ටිබෙට් පන්සල් වල පේනවත් තියෙන ඒවල. කිට්ටුවටම ඇවිල්ලා ඉන්නේ. හිම කිට්ටුවටම ඇවිල්ලා ඉන්නේ. පේනවද නැවල්ට හිම කාඳු කිරි පාර හිම තියනවාද දන්නේ.
කන්දේ හිම තියෙනවා ගස් අස්සේ. ඒ පාරායෙන් පේන්නේ මම පේනන ළඟට අපි එතනින් යයි මං හිතන්නේ. පේනවද? මොන පටන් ගත්තා. අයිනේ තුනී හිම තට්ටුවක් තිබ්බා. තුනී හිම තට්ටුව. ඔන්න තියෙනවා පාර අයිනේ හිම. ෂේ. තව අපිට යන්න තියෙන උඩ කැලේට. පාරේ නැත්තම් එච්චරයි ලිස්සන විදියට. ඔන්න ආයෙම තියෙන තදට වැටලා. ඔය තියෙන්නේ. සාමාන්‍යයෙන් සෑහෙන ගණකමකට තියෙනවනේ. කරන්න. පේනවද? ඉතින් පාරයිනේ. ඉතින් මේ හිම කඩලා තියෙනවා වාහනේක මොනාර එක්ක. මට හිතෙන විදිහට මා නිවැරදි නම්. ඉතින් මේ දෙකටම දැන් ඉන්නේ මං හිතන්නේ උසම තැන. මං කිව්වේ මේකේ හිම තියෙන්න පුළුවන් කියලා. මං දැක්කා මේ ඔය ෆොටෝ වල ඒ වගේ වල මේ තියෙනවා මේ වල හිම තියෙනවා කියලා. මේ යන පාරේ. ඉතින් මම හිතන්නේ පාරටත් හිම ඇවිල්ලා තියෙනවා. මම රැයට මේ හිම වැටෙනවා ඇති. නැත්තම් මේ ඊයේ වැස්සේ මෙහෙට හිමක් දන්නේ නැහැ. ඉතින් අනික තමයි මට මේ පෙට්‍රල් ෂෙඩ් එකක් පහුණා. පෙට්‍රල් ෂෙඩ් එක හිම මිදලා. මල කෙලියයි. අම්මෝ. මේ හිම මේ පිරලා තියෙන්නේ පසුත් එක්ක. තේරෙනවද? ඉතින් thumbnail එකට හොඳයිද මේක? මෙහෙම thumbnail එක මොකද කියන්නේ? ඕනේ එකක් හොඳයිද? මේ පොඩ්ඩක් ලිස්සනවා මේ හරි. ඒක චුට්ටක් බලාගෙන එන්නනේ මොකද මේ ලිස්සලා වැටෙන්න පුළුවන්. ඉතින් එන හැමෙමු යන්න ඉස්සරහට එනවනේ. දැන් මේ ඇත්තටම ඒ කෑල්ලම හිම තියෙන මේ ටවුන් එක කරපතර වලට කරපතර ආවොත් එහෙම මෙහෙ මං හිතන්නේ මේ උඩ මේවත් තියෙනවා. හොටෙල් එහෙමත් තියෙනවා. කරපතර හොටෙල් එක නැවතිලා පාරේ ඉඳලම හිම බලලා යන්න පුළුවන්. කරපතර මේ මං ආයි මේ හිමට ආවේ කකුල් පොඩ්ඩක් හොද ගන්න. ඇයි මඩනේ? ඒ දඩනේ දැන් ආය යන්න ඉපේ ආය අර වතුර කොටින් තමයි යන්නේ. එතන ආය මඩ ගෑවෙනවා. ඇතුලේ මඩ කරියෙක් වෙනවා අන්තිමට. ඇතුලේ මඩ කරි වෙන්නේ නේද? ෂේ. sara.com මේ හැමතැනම හිමනේ. මිත්‍රවරුනි. ඉතින් මට පෙන්වන්න හිතුණා. අනිතා මේ හිම හාරලා අයින් කළා මේ මොන හරි හිම කඩන මේකකින් වාහනයකින්. ෂේ. පේනවනේ. හිම යන්න තියෙන්නේ. පාර ලෙස්සන සුළුයි කියලා මේ අනතුරු අඟවල තිබ්බා කලින්. කරපතර ඉඩක් තිබ්බොත් මේ හරිය ඉඳලා ගියා නම් හරිය. මොකද මේ නෑනේ පාරත් අවුලක් නෑනේ. හිම ලොකු කේස් එකක් නෑ මේ හිම. හිම තැනක ඉන්න ඕනේ. හිම පේන තැනක. ඉඩක් නෑනේ. හිම තියෙන තැනක. ඒ කියන්නේ වැටෙන්නේ ඉඩ තියෙන තැන් වල හිම වැටලා. මැදට ගිහිලා තමයි ඉන්න ඕනේ. හිම
මම ඇතට මෙන්න අය මොකුත් නෑ දැන් තනිකර සුදුම සුදු පාටයි මෙන්න කොහොමද ඉතින් කියන්නකෝ ඉන්නේ මේවල ඉන්න ආසයි ඉන්න තැනක් නෑ නේ වැඩි තියෙන්නේ අර මඩ ගොහරු වගේ හපක් තියෙනවට ඉන්න හිතෙන්නේ නෑ කියන්නේ වැඩේ කියන්නේ ඊටත් වඩා ලොකුම කේස් ඉතින් මේ මං අද මෙතන ඉන්න කියලා බැලුවේ එළවයිද දන්නේ මෙතන මේ කට්ටිය ඔය කෑම කන තැන ෆුඩ් සෝන් කියලා තියෙන්නේ ෆුඩ් සෝන් කියලා තිබ්බට මේ කවුරුත් නැහැ පේන්න ඉතින් මේ මෙතන කෑම තියෙනවද දන්නේ අතනත් වෙන ෆුඩ්ස් ප්ලාසා කියලා ගහලා මම හිතන්නේ මේ දවස්වල වහලාද කොහොද ඇත්තේ පේන විදිහට මෙතන බංකුටියක් එහෙම තියෙනවා ඉතින් මෙතන අද රැට හිටියොත් හොඳයි කියලා හිතන මොකද මෙතන මේ හිම එහෙමක් තියෙනවා මේ හැරෙනම් මේ දියවෙන ගමන් තියෙන හිම අවුව වැටිලා දැන් නම් ආයෙම දියවෙන එකක් නැති වෙයි අනේක තමයි මේ මෙතනින් පාරටත් හරි ළඟයි ලේසි ඩිග් ගාලා උඩට දාගත්ත ගියා ඉතින් බලමු අපි මෙතන ආදී ඉඳලා මේක හරවලා ගහ ගන්නවද කියලා බැලුවේ ඕනේ නැහැ නේ හෙට උදේ යන්නේ ඒකනේ ඉතින් එහෙනම් ඔන්න අතර ඉන්න යන තැන හිමේ පේනවනේ මට ආසාවක් ආවා මේ හිම තියෙන තැනක ඉන්න ඉතින් ඒකයි හිටියේ සීතලයි දැන් උත් මේ හොලඟ හරි සීතලයි මොකද සෑහෙන උඩක ඉන්නේ ඉතින් අපි බලමු ඉතලා මේ ඩ්‍රෝන් එකේ වල බලමු මේ හිම තියෙන හරියවල යමුකෝ එළිය තියෙන වෙලාවේ
මම ටිකට් කලින් කිව්වා මම අද මෙතන ඉන්නවා කියලා. ඉතින් ඇත්තට මම හිතුවා අද යන්න. මොකද දන්නවද? මම දැන් සති ගානක් පාරෙන් හිටියේ. සති ගානේ සති දෙකක් විතර. ආසන්නව ගත්තොත් එහෙම. ඔව් හෙටට සති දෙකයි. මොකද මං ගියේ සතිය බ්‍රහස්පතින්දාවේ දැන් අද බදාදා. ඒතර දැන් මං අදත් පාරේ හිටියොත් එහෙම මං ඇත්තටම සෑහෙන දවස් ගන්න පාරේමයි ඉඳලා තියෙන්නේ. ඉතින් මං කල්පනා කරා අද යන්න කියලා. ඉන්නේ නැතුව මෙහෙ. ඉතින් මොකද හේතුව දැන් මේ බලන්න වතුර එනවා මෙතනින්. වතුරක් තියෙනවා අයිසුත් තියෙනවා. බලන්න. කඩම් වැටෙද්ද දන්නේ මේ කානුවක්වත් තියෙනවද දන්නේ. බලන්න අතන අයිස් පර්වතය වගේ සෙට් වෙලා තියෙන්නේ. නෑ කඩම් වැටෙන්න හේතුවක් නෑ නේ. තියෙනවද දන්නේ වෙන කඩම් වැටෙද කියලා ෂුවර් නෑ එකයි වන්නේ. එහෙම ඉන්නේ. මොකද මෙතන හිම අයිස් තට්ටු වගේ බැඳලා තියෙන්නේ. ඉතින් අපිට බර දෙහා පැත්තට යන්න. දැන් අයිස් තියෙන්නේ එතනින් පැනලා මෙතනින් ආයි පයිමු. නෑ. ඉතින් මේ මම දැන් අද ගෙදර ගියොත් එහෙම එතකොට මට හෙට අනිද්දායි දවස් දෙකම තියෙනවා. මේ පොඩ්ඩක් නිදහසේ ඉඳලා නේද? මොකද එක දිගට ඇවිද්දාමනේ කරේ. එතන යට මොනවද තියෙනවද දන්නේ? කඩම් වැටෙද්ද දන්නේ නෑනේ. ඉතින් මේ දැන් මම අද මෙතන ඉඳලා හෙට ගියොත් මම අනිවාර්යෙන් හෙටත් රැය වෙනකම්ම යනවා. ඒ හින්දා මට ඒතර අනිද්දා විතරයි පොඩ නිදහසේ ඉන්න දවසකට තියෙන්නේ. සිකුරාදා විතරයි. ඒතර සිකුරාදා නිදහස් ඉන්නේ නැහැ මොකද සෙන්සුරාදා මේ වීඩියෝ එක හරි ගස්සන්න තියෙනවා ක්ලාස් වැඩ පොඩ්ඩක් බලන්න තියෙනවා. ඒ හින්දා මට ඇත්තටම මේ නිදහසේ ඉන්න කියලා දවසක් ඉන්නේ නැහැ ආයේ සමුදා වෙනකන්. ඒ හින්දා මම අද යනවා. දවස් ගානක් හිටියනේ. එහෙනම් අපි අද පාරේ කොහෙවත් ඉන්නේ නැහැ. කොටුවක් තියෙන එක බැලුව හැකි. අම්මෝ. ලිස්සනා මේවයි. මොකොත් නැහැ මෙන්න. ඉතින් කොටුවක් තියෙන මං කිව්වා ඒකත් බැලුව හැකි ටක් ගාලා. ඒකත් බලලා අපි යන්. එහෙනම් හිම මේ හිමනික මෙතන එහෙම මහ ලොකු හිම නැහැ නේද? පාරක් හිට මං ඒකයි. හින්දා කැමතිත් නැහැ පාර ආයිනේ. පාරෙන් තමයි ඔච්චර දවස් හිටියේ. මේ වගේ තැනක. ඉතින් මේ එහෙනම් අපි වෙන දවසක එහෙම බලමු. තව කල් තියෙනනේ බුදුගම්මේ හිමේ පානකම් බැලුව එක දැන් අර රුසියා පැත්තේ එහෙම ගියොත් එහෙම. හිමේම ඉන්න තියෙන එහෙම උත් එහෙම. එහෙනම් අපි යන්. ඇනෝල් වලින් ගත්තනේ මේ කිට් කැට් කොපිරයිට් වලින් ඉතින් මේ හැනෝල් වලින් ගත්තනේ හැනෝල් පල්ලයන් තියෙන්නේ දැන් මං ඉන්නේ උඩනේ මේක කිට් කැට් එක පිම්බිලා තියෙන බැලුන් එක වගේ දැන් මාර වැඩේ බලන්නකෝ තවත් ලස්සන පන්සලක් හන්ද උඩ තියෙන බලන්න මේ පන්සල් හරි ලස්සනයි. තනිකර වෙනම එකක් තියෙන්නේ. බලන්න මේ Hindu පන්සල් නැත්නම් Hindu කෝවිල් වල වෙනස් වීම. ප්‍රාන්තයෙන් ප්‍රාන්තයට දැන් අන්තිමට ඒවා නිකන් මේ මහලිගා වගේ වෙලා තියෙනවා. මේ මම මෙතෙන්ට ආවේ කොළඹ බැලද කියලා බලන්න ඕනේ. අපි ආ පැටල් ළමයි එකයි කරේ. කොළඹ බැලනේ. අන්නෝ ඇපල් අත්තර කරලා තියෙන්නේ. උණගස් ගහලා මොකක්ද ඒ කරලා තියෙන්නේ? උණගස් වල ලයිට් දාලා දැන්. ඇපල් වත් සරසලාද? ඒ නම් කි මන් දිහා මොතු විතර බලන් ගියේ. මා වැරදි දෙයක් කරාද? මහා පාරේ හරි කරදර. ඒ වාහන වලින්. අන්න අර ඇපල් අතරත් ඒ වැඩේම කළා බලන්න. නිකන් මේ කිමක් කරලා දන්නේ ඇපල් අතර. උණ බට ගාලා. මම තව උණ බට ගොඩාක් දැක්ක මේ පාරයින හිටවලක් තියෙනවා. මේ තියලා තියෙනවා. මේ වගේ පාවිච්චි කරන්න දන්නේ නැහැ.
අයියෝ අයියෝ. අතර උඩ දාගෙන ඉන්න හොඳ නෑ මේ දවල් වෙලාවේ. අර තියෙන්නේ කොණ්ඩකටු ගහපු ඇපල් වත්තා. නක මේ ගේ තියෙන තැන. මේ ගේ මාරම ලස්සනයි. යන් තනිකර ගස් කොණ්ඩෙන් වටේ ඒක ගහකවත් කොළ නැහැ. හරි අමුතුම ෆීලිං එකක් දැක්කරවස් මොකද්ද මේ? මොකද්ද දන්නේ? මේ මොකක් හරි තියෙනවද? මොකද මොකක් හරි තියෙන්න බෑ. නායක වගේ වංගු පාරක පල්ලෙහාට බහින්න තියෙනවා. මේ ණය වගේ වංගු පාරෙත් බලන්න හරිය ලස්සනට නිකන් මාලිගා වගේ උඩට හදපු පාන්සල් හින්දු කෝවිල් තියෙනවා. ඒවා නිකන් ඇත්තටම අර ගේම් එක වගේ. ඉතින් මේ අර චීනේ ජපානේ පාන්සල් ක්‍රමේ අන්න ඒ විදිහට තමයි මේක හරි ගස්සලා තියෙන හැම එකම වගේ උල් වහලවල් තියෙන්නේ හිම වැටෙනකොට කඩන් වැටෙන්නේ නැති වෙන්න. ගල් පොතු තමයි දාලා තියෙන්නේ වහලවල් වල උඩට. ඉතින් මාර ලස්සනයි. පේන නැති වලද මේ පැත්තකින්. උතනත් තමයි පාන්සලක් තියෙන්නේ. පාන්සලක් කරේ ඒක ලොකු ගයක් මන් දන්නේ දැකද? අතරේ. තනිය අතෙන් ඩ්‍රයිවිං අමාරු මේකේ. පට්ට පල්ලම කියන්නේ. අපි හමු යමු. කාර් එක දැම්ම මේ අතන ෂෙඩ් එක ගාව. මොකද මෙතන මේ යන්න දෙනවද මොකද්ද කිසිම දෙයක් දන්නේ නැහනේ. ඉතින් no parking කියලා තියෙනවා. no parking school area. එතකොට මේ ස්කෝල් එකක් තියෙන්නේ. ෆෝට් එකක් තියෙනවා කියලා තියෙන්නේ කොහෙද? අර ෆෝට් එකක් නේද එතකොට? ආල බලු කොත්තායි ෆෝට් කියන්නේ මේක නේද? මේක ඉස්කෝලේ. මේක තමයි ෆෝට් එක. කොත්තායි ෆෝට්? Yeah, fort, but no vlogging or no video. Personal property. Personal property. ඉබ්බා කියලා මේකට යන්න බෑ. මේක මේ ගෙවල් තියෙන්නේ. කියන්නේ මේක මේ මොකොත් මේ මොනවාද ෆෝට් එකක් කියලා කිව්වට මේකනේ හිස්ටොරිකල් එකක් කියවනාට මේක මිනිස්සු ඉන්නවා. මේක මේ ගල් ලීද? නෑ මේ ගල් ලී ඔක්කොම එකතු කරලා හරි ගස්සලා තියෙන්නේ. ඉතින් මේක ඇතුළට යන්න බෑ එළියෙන් විතරක් බැලුව හැකි. ඒතර මොකද්ද මේ තියෙන්නේ? වෙල් නේ ප්‍රිසර්ව්ඩ්ලු අනම්මනම් එන හොඳට සංරක්ෂණය කරලා තියෙනවා. ඉතින් මිනිස්සු ඉන්නවනම් මේක බලන්න බෑනේ. පේනවනේ. නිකන් අර මට ගන්න චීනේ ගියා වගේ ගතියක් පේන්න තියෙන මේකේ. දැක්කම. අර මේව මොනවාද? මේ ගල් පතුරු මේ තියෙන වහලවල ගල් පතුරු තියලා. තව චුට්ටක් ළඟට යන්න බලමු. එහෙම නිකන් ඇතුළට යන්න පුළුවන් මම හිතන්නේ. එළියෙන් ඉඳලා බලන්න පුළුවන් කියලා කිව්වා. අපි එළියෙන් ඉඳලා බලමු. හම්මෝ. ඔය මාර ලස්සනයි ඈ. මල් හිටවල. ඔච්චර තමයි ඉතින් බලන්න වෙන්නේ. වෙන මොකුත් බලන්න වෙන්නේ නැහැ. ඉතින් කොත්තායි ෆෝට්
අපි බලමු chat GDP එකකින් අහලා කොතයි ෆෝඩ් ගැන කියන්න කියලා. කොතයි ෆෝඩ් in සිංහල කියලා මම අහලා බලමු. මොකුත් එන්නේ නැද්ද? හැම එකෙම සර්ච් කරනවා. මහාරාෂ්ට්‍ර ප්‍රාන්තයේ තියෙන එක ගැන තමයි තියෙන්නේ. කොත්තලිගඩි කොතයි ෆෝඩ් කියලා එකක් ගැන එන්නේ. මේ මහා රාෂ්ට්‍ර නෙවෙයි පුතේ. කොත්තගල කොට් කායි පොඩ්ඩ මං ගහුවා වැරදි. ආය පාර බලමු. කොට් කායි දැන් ගහලා බලන්න. කොට් කායි බලවට අන්නවා. හින්දුස්තානයේ මේ හිමාචල් ප්‍රදේශය තමයි තියෙන්නේ. මේක 12 වෙනි සියවසේ කුමාර් හෙස්සින් කුමාර් හෙසින් කියන මං ඒක ගැන විස්තර කියන ඊළඟට තාටිච්චි මං පොඩ්ඩක් කියවලා. හරි මේක මේ 12 වෙනි සියවසේ කුමාර් සෙයින් රාජ්‍ය රජකමෙන් වෙන් වූ කුමාර කර්තාය සිංහ කියන කෙනා තමයි මේක ස්ථාපිත කරලා තියෙන්නේ. කියන හදලා තියෙන්නේ. කොට් රජාගේ මාලිගාව සහ කායි ගැඹුර කියන පද තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේකේ විශේෂත්වය කියලා කියන්නේ මේක ටිබෙට් සම්ප්‍රදායන කුල හදලා තියෙන එක. ඉතින් පේනවා ඇතිනේ මේක මං කිව්වා නේද? නිකන් චීන ගතියක් තියෙන, නිකන් ටිබෙට් ගතියක් තියෙන කියලා. ඉතින් මේකේ ගොඩක් ප්‍රධාන කොටස් දැන් විනාශ වෙලා තියෙන එක දැක්කම තේරෙනවා විනාශ වෙලා තියෙන කියලා. ඉතින් මේක ගෝර්කා කියන හමුදාවන්ගේ පාලනයට ලක් වෙලා තියෙන ඉතිහාසයෙන් ගෝර්කා හමුදා කියලා කියන්නේ නේපාලෙන් ආපු හමුදා මං හිතන්නේ. එතකොට බ්‍රිතාන්‍යයේ ගෝර්කා සටනටත් මේක හේතුවක් වුණා කියලා කියනවා. ඉතින් කොහොමෙන් හරි දැන් අද ඉන්නේ මේ රාජවංශයේ කට්ටියද කියනවම දන්නේ නැහැ. කොහොම හරි මේකට යන්න බෑ. අපි අහලා බලමු මෙතන කොල්ල වගේක් හිටියේ කට්ටියන් අහලා බලමු මේ කවුද මේක ඉන්නේ කියලා. ඉතින් ඔය තමයි කොත්කායි බලකොටුව. හිමාචල් ප්‍රදේශයේ තියෙන. ඉතින් මෙතන කට්ටිය කියන ඔය කට්ටිය තමයි මට කිව්වේ. අහලා බලමු නිකමට. මේකේ මේ සමහරට ඇති කියලා මේ රජාගේ කට්ටිය. ඉතින් මං ඇහුවා. ඉතින් මේ රජාගේ පවුලේ කට්ටියලු ඉන්නේ මේ කට්ටිය කිව්වා. Please tell me about who is live here. Then is the ancient king of this Riyasat. Basically, this is called Riyasat, the place. The ancient, the historical, the kingdom was called Riyasat. Riyasat Kot. Riyasat Kot. So he, the king of this palace, migrated from a place from Kumarsan. Kumarsan. Yeah, Kumarsan. Kodgad. Yeah, Kodgad. So he just establishes empire over here. So about 400 years ago, he established and built this beautiful architecture. Yeah. So now his family is living over here from the generation, from 3 centuries, I guess. Basically, this fort was built by Gurkhas. There was a guy called Jang Bahadur Thapa. So he was the ruler of Nepal. So he built this fort. Gorkha means Nepal. This is Napoleon attacked. Gorkha army attacked to this. Gurkhas ruled this part of Himachal for a long period of time. Then Britishers came. Yes. So after And that, they you won. know, the
kingship and all everything abolished Uh-huh. in India. So after that, this is their personal property, but they are not ruling anyone. Like they can live here, Ah, and like just because normal of way. gods and everyone, like many gods reside here. Religious Ah. ethics. For some religious purposes and religious reasons, we cannot allow everyone to Can I enter get the access to palace. this property? And they it is they around, they Hindus or Buddhists? yeah, they are Hindus. Hindus. And we cannot allow this. And like it is 600 to 700 years old fort, and you can see we have not no changes in that. Yeah, there is a bit change that Yes. you can notice that there is a steel New roof. New Ah, roof, yes, steel yes, roof, yes, steel roof. This was attacked by Napoleon. No, Not we just Napoleon. changed it Napoleon because attacked. there was Soch some rahe yaar, ye Napoleon problems attack kiya in tha. that. दादाजी It was plan पे. leaking and all. Napoleon? No, Nepal. Napoleon. No, Napoleon. ने हाँ, attack नेपाल. किया था, सच बोल रहा हूँ. Yeah, and it was a bit ये damaged हर कुछ also. बता रही है हाँ. नेपोलियन ने थोड़ी ना बिल्ड But किया था it was इन्होंने build leaking किया also, था so we ये. changed it. हाँ. इन नेपाल वालों ने थोड़ी ना वो तो अटैक किया था उन्होंने जब किसने पार किया से आए थे यहाँ पे तब ये जैसे मतलब कि वो पत्थर की नहीं होती थी पहले तब ये स्टील की बनाई थी ऐसा हुआ था ये अभी बदले. ये तो भी अरे ये बहुत पहले कहते हैं इकट्ठे ऐसा है ना? यार, अभी इस तरह की बदले वो? 36 में. स्लेट की थी ना एक साइड स्लेट की थी एक साइड Ah, this is the story. cracking a joke. No, this is the history. ये जो कि No, it's okay. and you can see like Ah, yes. the whole area. And this fort and this place is called Kotkai. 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 So the name Ah. of this place Kotkai is just because of this fort. Ah. See, it is a court. brother please show him the interiors in your phone No, capture I my can't. please I'm sorry, I can't. But this is the court, and the both sides there is a khai को क्या बोलते हैं? Khai is called cliff yeah मतलब it's on a You'll mountain die from here if you fall down. You can die. I'm not getting that word for khai, but it's court and khai. Court khai. Okay. Cliff side. ඒ කියන්නේ මේ කියන්නේ දැන් මේ ගොඩක් ආරක්ෂිත තැනක තියෙන කන්දක මොකද දැන් මෙතනින් පැන්නත් එන්න බෑ මේකට එහා පැත්තෙන් එන්නත් බෑ only entrance this side Yeah. මේ පැත්තෙන් විතරයි එන්න Side, පුළුවන් outside also. Stairs. stairs that's ඒ කියන්නේ එහා පැත්තේ පඩි පෙළක් තියෙනවා ඔය දෙපැත්තෙන් විතර එන්න පුළුවන්. ඒ කියන්නේ ආරක්ෂාව ගැන බලන්නේ සාමාන්‍යයෙන් බලකොටුවක් හදද්දි. ඉතින් thank you very much. नाम क्या है? My name is Chirag Chandil. चिराग Chandil. नाम तनिष्क वर्मा तनिष्क Vaibhav Verma. वैभव वर्मा Shivansh Verma. शिवान क्षितिज वर्मा okay You thank you understand Hindi? Little bit. Are you a vlogger? yes YouTube Magadi I will show and I am Suranga my name is Suranga How many From- subscribers? 60,000 YouTube and Facebook Okay. Facebook I have 3.7 lakh 3.7 lakh. yes and you TikTok That's also you. Just edit me while doing that. पता लगना चाहिए सब होता भाई तो मैं नहीं don't show it. फिर को श्रीलंका में कौन जाऊँ श्रीलंका में घर वाले कोई ना कोई तो देख ही लेगा, दिखाई देंगे हम भी. this is my channel so you came here alone yes solo.